महावीर गंगे गेटंबे वरातेन्न प्रदेश हक्किंद दूपत समूहय पिहिटा तिबेनवा मे प्रदेश जैव विविधत्वय पवतिन्ने सुविशेषी लक्षणयि ए हेतुवेन 2017 වසරේ 1980 අංක 47 දරන ජාතික පාරිසරික පනත යටතේ අතිවිශේෂ ගැසට් පත්‍රයකින් වරාතැන්න හත්කිඳ දූපත් සමූහය ආරක්ෂිත කලාපයක් ලෙස නම් කර තිබෙනවා. මහවැලි ගඟේ දකුණු යුරේ දෙවන රාජසිංහ මාවතේ සිට හත්කිඳ දූපත් සමූහයට අයත් සීමාව තුළ අබලි ද්‍රව්‍ය යොදා ගනිමින් කොන්ක්‍රීට් පඩිපෙලක් ඉදිකර ඇති ආකාරය එහි ගිය අපට දක්නට ලැබුණා. ආරක්ෂිත තෙත්පීම් කලාපයක් බැවින් මෙම ප්‍රදේශයේ සම්පූර්ණ නීතිමය බලය හිමිවන්නේ මධ්‍යම පරිසර අධිකාරියටයි. ඔවුන්ගේ අවසරයකින් තොරව කිසිදු ඉදිකිරීමක් කරන්නට බැහැ. News First අනාවරණයෙන් පසු අද මධ්‍යම පරිසර අධිකාරියේ පළාත් නිලධාරීන් දෙදෙනෙකු පැමිණ ස්ථානීය නිරීක්ෂණය කළා. ඉතින් දැන් මෙච්චර දැන් මේ වගේ දෙයක් නැහැ. ඇයි මෙච්චර කල් කියන්නේ නිහඬ වෙヒටි. ඒ කියන්නේ ඉතින් දවසින් කරන්න පුළුවන් වැඩකුත් නෙවෙයිනේ. අනවසර එකක්. मध्यम परिसर अधिकारी मध्यम पलात कार्यालय अद निरीक्षण सिद्ध करना मे अनवसरी आयतन करुणनगर मीट वडा वगकीमकीं करना मीट वडा हों मम मध्यम कंदुकरे देशपालन उंबलट मेतंट बलला मेक करुणा कल नवत्ला उतुम दलदा वहांस वेड इन मध्यम कदुकर मुं बदुदी विकुन दंड के मम निर्भीत मंकेन बुरा दापल मटर दोनाडू